iBoan හැම දිනාටම iTEC electronic සිංහල channel එකෙන් අපි අද කතා කරන්නේ power module එකක් භාවිතා කරලා කොහොමද මේ මම SGL කියන brand එකට අයිති වෙන universal LED board තියෙන මේ brand එකට අයිති වෙන TV එක කොහොමද repair කරලා තියෙන්නේ කියලා අපි බලමු. දැන් මේ TV එකේ මේ board PCB එකේ මේ driver කොටස ඒ කියන්නේ මේ MOSFET එකේ driver කොටස පිච්චිලා තියෙනවා. එතකොට මේ IC number එකක් හොයාගන්න අමාරුයි. කොම්පොනන්ට් මාරු කරන්න අමාරුයි. ඒක නිසා ලේසිම හොඳම ක්‍රමය තමයි මේ විදිහට මොඩියුල් එකක් භාවිතා කරලා මේක යථා තත්ත්වයටපත් කරන එක. දැන් බලමු මම මේ මොඩියුල් එක භාවිතා කරලා තියෙන්නේ කොහොමද කියලා. ඔයාලට මේ මොඩියුල් එක භාවිතා කරනකොට මේ කැපැසිටර් එක උඩට වෝල්ට් 300ක් හදා ගන්න ඕන. ඒ කියන්නේ මෙතන ඉඳලා මෙතෙන්ට වෙනකන් එන කොටස් ටික වැඩ කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා මේ ඔටෝ කප්ලර් එකේ මෙන්න මේ සර්කිට් එක ෆීල්බැක් සර්කිට් එක වැඩ කරනවද කියලා ඔයාලා තීරණයක් ගන්න ඕන. එතකොට තමයි මේ සර්කිට් එකට ෆීල්බැක් ගන්න නිසා නිසියාකාරව වැඩ කරන. ඊට පස්සේ මේ ඔටෝ කප්ලර් එකක් අලුතෙන් දානවා නම් හොඳයි. මොකද ගොඩක් ඩැමේජ් වෙලා නම් කප්ලර් එකක් පිච්චෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඔයාලා ෂුවර් නැත්නම් කප්ලර් එක චෙක් කරගන්න බැරි නම් කප්ලර් එකකුත් අලුතෙන් දාන්න. රයිට්. ඊට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා මෙතන තියෙන මේ MOSFET එකත් අයින් කරලා දාන්න. ඊට පස්සේ මෙතන driver IC එක පිච්චිච්ච IC එක අයින් කරන්න සිද්ධ වෙනවා. මේ විදිහට අයින් කරාට පස්සේ තමයි වයර් කරන්න පටන් ගන්න අපි. දැන් වයර් කරන්න පටන් ගන්නදී ඔයාලා මුලින්ම කරන්න තියෙන මෙතන තියෙන කොළ පාට වයර් එක කැපැසිටර් එකේ ධන පැත්තට පොසිටිව් පැත්තට සම්බන්ධ කරනවා. කළු පාට වයර් එක කැපැසිටර් එකේ නෙගටිව් වයර් එක ඍණ පැත්තට සම්බන්ධ කරනවා. ඊට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා සුදු පාට වයර් එක ඔට්ටෝ කප්ලර් එකේ 4 වෙනි අග්‍රයට සම්බන්ධ කරන්න. මේ තියෙන්නේ මම මේ සම්බන්ධ කරලා තියෙන විදිය බලන්න. ඔයාලට පේනවා සම්බන්ධ කරලා තියෙනවා 4 වෙනි අග්‍රයට. ඊට පස්සේ මේ 3 වෙනි එක සම්බන්ධ වෙන්න. ඒක 3 වෙනි එකයි මේ කළු පාට වයර් එකයි අතර සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ. කියන්නේ මල්ටිමීටරේ බැලුවට පස්සේ මේ දෙන්නගේ සම්පූර්ණයෙන්ම සම්බන්ධතාවය තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේ 3 වෙනි පින් එකට ඍණ ලයින් එකක් එන්න ඕන. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ රතු පාට වයර් එක මෙන්න මෙතන තියෙන මම මේ සම්බන්ධ කරලා තියෙන රයිට්. ඔයාලට පේනවා ඩයෝඩ් එකේ උඩට කැපැසිටර් එකේ ධන ලයින් එකට තමයි මේ රතු පාට වයර් එක සම්බන්ධ කරලා තියෙන්නේ. රයිට්. ඔන්න ඔය විදිහට කහ පාට වයර් එක මේ තියෙන්නේ මෙතෙන්ට. මම හිතන්නේ දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඇති සම්බන්ධ කරලා තියෙන විදිය මේ තියෙන්නේ. මේ අනිත් කොටස් වලින් මේ සර්කිට් එකට ඌමනාවක් නැහැ. ඔයාලට ඕන ගලවලම අයින් කරන්නම දාන්න පුළුවන්. ඌමනා කරන්නේ මෙන්න මේ කොටස ඌමනා කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන ඩයෝඩ් එකක් ඌමනා කරනවා. ඔටෝ කප්ලර් එක ඌමනා කරනවා. ඒ ඇරෙන්න අනිත් පාර්ට්ස් ඌමනාවක් නැහැ. ඒ කියන්නේ මේ ෆීල්බැක් සර්කිට් එක සම්බන්ධ වෙලා තියෙන ලයින් එකට පාත් එකට අදාළ රෙජිස්ටර් තිබුණොත් ඒ රෙජිස්ටර් එකක් ඌමනා කරනවා. එහෙම නැත්නම් ඩිරෙක්ට් ලයින් එකවත් වැඩ කරනවා. ඔන්න ඔය විදිහට තමයි මේ පවර් මොඩියුල් එක භාවිතා කරලා තියෙන්නේ මම. ඊට පස්සේ ඔයාලට මේ හීට් සින්ක් එක මේක රත් වෙන නිසා හීට් සින්ක් එකක් ආධාරයෙන් මේක බොඩි එකට සම්බන්ධ කරලා රස්නේ නිවන්න පුළුවන්. පුළුවන් නිසා පහසුවෙන්ම රිපෙයාර් එකක් කරගන්න පුළුවන්. දැනුම ලබා දෙන iTEC electronic සිංහල channel එක තියෙනවා. ස්පෙයා පාර්ට් සම්බන්ධ ඔයාලට ගැටලු විසඳන්න පහළ තියෙන WhatsApp නම්බර් එක තියෙනවා. මම හිතන්නේ ඔයාලට දැන් ලේසි මේ රිපෙයාර් එකක් කරගන්න කියන්නේ ඔයාලට හැම ශේත්‍රයක් සම්බන්ධවම අපි මේ channel එකෙන් ඔයාලත් එක්ක කතා කරන නිසා ශේත්‍රයට අලුතෙන් එන්න අයට ගොඩක් වැදගත් වෙයි. මම හිතන්නේ මේ වීඩියෝ එකත් සුබ දවසක් හැමදෙනාටම iTEC electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා හිටියට අපි දැන් චෙක් කරමු මේක හරිද කියලා. මේ වගේ රිපෙයාර් එකක් කරද්දී ඔයාලා ලෑම්ප් සීරීස්ම චෙක් කරගන්න අමතක කරන්න එපා. බලමු වෝල්ටේජ් හරිද කියලා. බලන්න වෝල්ටේජ් 12ක් තියෙනවා. 36ක් තියෙනවා. මේක වෝල්ට් ඔන් කරාට පස්සේ වෝල්ට් 40ක් වෙනකන් දෙන්න ඕන. පැහැදිලි මම හිතන්නේ
iTEC ඉලෙක්ට්‍රොනික සිංහල channel එකත් එක්ක එකතු වෙලා ඔන්න අපි අද power module එකක් දාන වීඩියෝ එකක් කරා. දැන් බලමු මේ PCB එකේ voltage සම්බන්ධවත් ඔන්න පොඩි වීඩියෝ එකක් ඉතුරු කොටස මම කරන්න කල්පනා කරා. මොකද repair එකක් ආවට පස්සේ voltage මොනවද කියලාත් ඔයාලට වැදගත් වෙන නිසා. බලමු. volt 5 එතන තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා 1.2. ඊට පස්සේ මෙතන voltage දෙකක් එන්න ඕන. 5 volt එකයි 1.8 voltage එක තියෙනවා. අන්තිම තව 3 volt 3.3 එකයි 1.8 එකයි මෙතන තියෙන රෙගුලේටර් එක. මෙතන තිබුණා අපිට 1.2 එක. මේක 5 voltage එක. මේක 12 volt එක. මේක 40 volt එක. backlight වලට හැදෙනවා try තියෙන backlight voltage එක. right. ඔන්න ඔය විදිහට තමයි මේ TB.V56 PB816 කියන බෝඩ් එකේ අපි repair කරේ. බලමු. right. එහෙනම් සුබ දවසක් හැම දිනකටම.